Hi, welcome back gaming king කියලා. ඉතින් යාළුවනේ අදත් අපේ අලුත් මලුත් වීඩියෝට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මචං අද වීඩියෝ එකත් ඔයාලට සුපිරි එකක් තමයි ඉතින් කිනාගෙන આવොත් ගේන්නේ මචං. හරිද? ගැම්මට like එකක් දාලා subscribe කරලා නැත්නම් subscribe කරලා බොක්කෙම මචං. ඉතින් අදත් බලමු මචං අපේ වීඩියෝ ගැම්මට. ඉතින් like එක මචං අනිවාර්යයෙන්ම ඔබන්න. ඉතින් මචං අද වීඩියෝට කලින් මම ඔයාලට පොඩි දෙයක් මතක් කරනවා මචං. හරිද? ඉතින් මචං ඔන්න ඊයේ තමයි මගේ channel එකේ membership එකේ වැඩ ටික ලස්සනට ඉවර කරගත්තේ. හරිද මචං? ඔන්න ඔයාලා වෙනුවෙන් membership එක බාරයි. ඔයාලට පේන පට්ටම් විදියට ලස්සන විදියට හදලා තියෙනවා මචං membership එක. හරිද මචං? ඉතින් ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් ඇවිල්ලා මචං. හැබැයි මචං dialog වලින් නම් ගන්න බෑ මචං. අනිවාර්යෙන් debit card එකක් තියෙනවා. හරිද? ඒත් තවත් ක්‍රමයක් තියෙනවා. හරිද? අපි VPN app එකක් දාගෙන ඇවිල්ලා මගේ channel එකට ආවට පස්සේ තමයි ඔයාලට දාගන්න පුළුවන් මගේ membership එක. channel එකට මචං ආවට පස්සේ VPN එකක් දාගෙන United States දාගෙන ආවට පස්සේ ඇමරිකාව වගේ රටක් දාගෙන VPN app එකක් open download කරගෙන ඉතින් ආවට පස්සේ මෙන්න මේ මගේ channel එකට ආවට පස්සේ join කියලා button එකක් ඇති channel එකේ subscribe ගාව. අන්න ඒක ඔබල මචං අනිවාර්යෙන් debit card එකක් තියෙන්න ඕනේ. ඉතින් මචං අන්න ඒකෙන් මචං membership එක ගන්න පුළුවන් channel එකේ. ඉතින් මචං membership එක ගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය badge හම්බ වෙනවා මචං මාසෙන් මාසෙට මචං. හරිද? live chat වලදී ඉතින් මචං මේක අමුතුම වැඩක් membership කියන එක. හරිද? YouTube membership එක කියන එක. ඉතින් ඊයේ තමයි වැඩ ටික ඉවර කරේ. මොකද දන්නවද මචං ගොඩක් තිබ්බා. මොකද කොටස් වලට කැඩුවා. හරිද? gold එතකොට platinum member silver එතකොට heroic grand master අන්න ඒව set එකකට මචං membership එක හදලා තින්නේ. ඔයාලට පුළුවන් අඩුව එක අරගෙන මචං දිගටම ඉන්න මචං. හරිද? මුළු කාලෙට ඊළඟ ඔයාගේ badge එක අප් වෙනවා. පට්ට අමුතු වැඩක් තියෙන්නේ මචං. හරිද? ඉතින් මුලින් කොළ badge එකෙන් එන්න ඔයා ඊට පස්සේ කෙලින්ම අන්තිමට යනවා supreme badge එකට. ආයි 9 හා පැත්තෙන් වැටෙන badge එක. හරිද මචං? ඉතින් live වලදී live chat දාන ප්‍රීමියම් ඉතින් කොහොමද දාන්නේ? පට්ට අතල්ලක් ගතයි. ඒ වගේම shout out දෙනවා. ඒතකොට පොඩි මේ කොටසින් කොටස ලොකු අප් එකක් තියෙනවා මචං. සෙට් වෙලා බලන්නකෝ. ඉතින් ගැම්මට හදවතින්ම ආදරෙයි. ඉතින් මචං ඔයාට මෙන්න මේ iTop VPN කියන app එක දාගෙන ඔයාට පුළුවන් මචං ඕන්න මගේ membership එකට set වෙන්න මචං. හරිද? ඉතින් තව දෙයක් ඔයාලට pin එක එහෙම හදාගන්නත් පුළුවන්. මෙන්න මේ මම මේ VPN app එක මතක් කරෙත් ඒකත් එක්ක මචං. හරිද? ඉතින් ඔයාට මේ VPN එක දාගෙන ඔයාට පුළුවන් ඕන්න මේ free fire වල pin එක එහෙම හදාගන්න. ඒතකොට live කරනකොට pin එක හදාගන්න. ඉතින් මචං turbo VPN එකත් ඔයාලා දන්නවා ඇති. අන්න ඒකනුත් පුළුවන් මචං turbo VPN එක. මම නම් ඒක තමයි මේක මම කියන්නේ මේ pin එකේම දාගත්තා මේකෙන්. හරිද මචං? turbo VPN එක දාගත්තා. ඇමරිකාව දාගත්තා. කිනාගේ channel එකට ආවා. subscribe හැබැයි join කියලා බටන් එකක් ඇති. අන්න ඒක දීලා මචං set වෙන්න මචං පට්ට අතල් එක. හරිද? ඒක මචං කොටස් අනුව ගොඩක් ඒවා තියෙනවා මචං. අපි group හදලා පට්ට අතල්ලක් ගන්නවා. අනිවාර්යෙන් membership එකට set වෙන අය මගේ WhatsApp number එකට message එකක් දාන්න. හරිද මචං? මොකද එයාලට ගොඩක් chance තියෙනවා. WhatsApp number එක about එක ඇති. අනිවාර්යෙන් set වෙන්න. හරිද? හරි මචං දැන් යමු අපේ වීඩියෝ එකට. අද මචං ඔන්න ඔය එක link එක දාලා තියන්න මේ VPN එක app එකේ link එක දාලා දෙනවා description එකේ. හරිද මචං? ඉතින් මචං ඔයාට මෙන්න මේ විදිහට යන්න පුළුවන් මචං අද වීඩියෝ එකට. හරිද මචං? ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආයි සුපිරිම සල්ලි හොයන්න පුළුවන් app එකක් මචං. හරිද? මේ දවස්වල ක්‍රිමිනල් උත් එනවනේ. ඒක නිසා ඔයාලට ගොඩක් වැදගත්. හරිද මචං? ඉතින් මෙන්න මේ gold app එකෙන් මචං ඔයාලා හිතාගෙන ඉන්න සල්ලි ගෙවන්නේ නැහැ කියලා. සල්ලි ගෙවන්නේ නැහැ මචං පරණ app වලට මචං. හරිද? ඔයා මේක දැන් තියෙන delete කරලා ආයි දාගන්න. හරිද? download කරලා ඊට පස්සේ මචං මෙන්න මෙතන Google තෝරලා ඔයා install කරගන්න. මම මේකේ රහස් වගේක් කියන්නේ. ඉතින් මචං මේ ක්‍රමයෙන් මම දැනට $24ක් යෝ සතියක්වත් නැතුව. හරිද මචං? ඉතින් මචං මේකේ පට්ට විදියට හොයන්න පුළුවන් මචං. හරිද? ඔයාට තියෙන ඔන්න ඕකෙන් login වෙනකොට Google කියන එක touch කරන්න. හරිද මචං? මේ වීඩියෝ එකෙන් ඔයාට ගේමක් ගස්සනවා අනිවාර්යෙන් මචං. ඉතින් අනිවාර්යෙන් සල්ලි ටිකක් හොයාගෙන තියාගන්න මේකෙන් මචං. මොකද ඉස්සරහට වැදගත්. ඉතින් ක්‍රිමිනල් ආවදී අපි අනාථ වෙනව නැත්තන් නේ මචං. හරි. ඉතින් මචං ඔයාට තියෙන ඔන්න ඔය Google කියන එක touch කරලා ලස්සනට මේ app එක register වෙන්න ඔයාගේ Google account එක තෝරලා ඊට පස්සේ phone number එක phone number එක ගන්න. ඊට පස්සේ මචං ඔයා යන්න මචං ඔයාට පේන දැනටම $13ක් හොයලා තියෙන මචං මේ jackpot pool එකෙන් විතරක්. හරිද? ඉතින් ඔයාට ඊට පස්සේ එහා කොනේම logo එකේ බෝඩ පස්සේ එහා කොනේම ඔයාගේ වම් අත පැත්තේ උඩ logo එකක් ඇති. ඒකේ බෝඩ පස්සේ මචං මෙන්න මේ වගේ පොට් එකකට ඔන්න ඔතන මචං ඔයාට උඩම ඇති මචං invitation code කියලා එකක් ගන්න. හරිද? දැන් මගේ my transaction තියෙන තැන ඔයාගේ ඇති invitation code එකක්. අන්න එතන මචං මෙන්න මේ code එක capital වලින් ගහන්න මචං. capital XPOJCR 3FK ඕක capital වලින් ගහන්න මචං. ඔය මේ logo එකේ බෝඩ පස්සේ එන පොට් එකේ මචං. හරිද? එතකොට තමයි මචං withdraw එක දෙන්න. ඔය කොහෙන්ම හරි කෝඩ් එකක් හොයාගෙන නැත්නම් withdraw එකක් දෙන්නේ නැහැ. withdraw එකක් දෙන්නේ නැති වෙන්න ප්‍රශ්න ඔන්නෝවා තමයි. මචං මම අන්තිමට පෙන්නන්නම්. $10ක withdraw එකක් ආපු විදිහ මම පෙන්නන්න ලස්සනට යම් මචං වීඩියෝ එක. දැන් මේකේ සල්ලි වෙන විදිහ පෙන්නමු. කොහොමද මේ $13ක් හෙව්වේ? මචං මෙන්න මේ jackpot $500 කියලා තින්නේ.
අන්න ඒකෙන් මචං ලොකු ගේමක් ගැහුවේ මචං. හරිද? ඉතින් මචං ඔයාට පෙන්නන්න මම මේක withdraw proof ආවා. ඉතින් ගැම්මට membership එකට set වෙන්න හරිද? ඉතින් කිනා එන ගේමක් දීලා හදපු membership එකට. ඉතින් මේ දවස් වෙනකන් එක level එකේ තිබ්බේ membership එකේ. දැන් තමයි මචං design කරලා ලස්සනට හැදුවේ මචං. හරිද? set වෙන්න ඕනේ බොක්කේම membership එකට. හරිද? ඉතින් මචං අනිවාර්යෙන් set වෙන අය මට WhatsApp එකට message එකක් දාන්න ෆොටෝ එකත් එක්ක මචං. හරිද? ඔයාලට මේ මගේ logo එකත් එක්ක ආයි නිකන් අර මේ විදිහට match එකක් විදිහට වගේ set වෙනවා මචං ලස්සනට. හරිද? ඒක set වුණා බලා ගන්නකො. ඉතින් අනිවාර්යෙන් VPN එකක් දාලා මේ ඇමරිකාවගේ තෝරලා යන්න ඕනේ මචං channel එකට. ඒතකොට join කියලා එකක් ඇති. ඒකෙන් set වෙන්න. ඉතින් මචං මෙන්න මේකේ සල්ලි හොයන්නේ මචං මෙන්න මේ World Cup කියන එකට ආවට පස්සේ මචං අපිට තියෙන මෙන්න මේ match වලට මචං දිනන පැත්ත තෝරන්න. දිනන පැත්ත තෝරලා යටින් පේනවා මචං coin 4000 10000 20000 2000. අන්න ඒ ගාන මචං අපිට තියෙන මේ team එක දිනනවා කියලා අපිට ඔට්ටු අල්ලන්න. අපි අල්ලන team එක දිනුනොත් අපිට මචං coin double වෙලා හම්බ වෙනවා මචං. හරිද? අන්න ඒක තමයි මචං මේකේ theory. හරිද? ඉතින් මම දැන් ඔන්න ඔයාලට කරලා පෙන්නනවා. හරිද? ඔයාලට තියෙන මෙන්න මේකට ආවා. ඊට පස්සේ මචං ඔන්නෝ මැච් එකක් ඒ. අපිට තියෙන වම් අත පැත්තේ ටීම් එක දිනනවද දකුණු අත පැත්තේ ටීම් එක දිනනවද කියලා යටින් කොයින් ටික සිලෙක්ට් කරලා දැන් මම කොයින් 4000 ඔයාලට පේනවා නිල් පාට යට බලන්න 4000 එක තමයි ටච් කරලා තින්නේ. මම අල්ලනවා යටම මැච් එකකට එක ටීම් එකක් දිනනවා කියලා ටච් කරලා. හරිද? ඉතින් අපි බලමු මචං ඒ කියන්නේ කොයින් 4000 ටච් කරලා අපිට තියෙන ওই ටීම් එකක් ටච් කරන්න විතරයි. හරිද? ඉතින් මචං ඒකේ ට්‍රික් එකක් තියෙනවා. අර දශම ගණන් වලින් ඉන්න එක ටීම් එක තමයි දිනන්නේ නිතරම. හරිද? ඔයාට මේක නිකම්ම ගේමක් ගාතේ ඔයාට පේන කොයින් 70000ක් ඔයාලා තියෙන නිකන් නෙමෙයි මචං වැඩ කරලා විනාඩි 10ක් 15ක් ඉතින් මචං ඔයාට පේනවා මම ඕන දැන් ඔට්ටු වල්ලපු ටීම් එකක් දිනුවා මචං මම මට මතක විදිහට මේ වීඩියෝ එකේ ඔන්න මචං මම ටීම් එකක් කළා ඔයාට පේනවා මචං අල්ලපු ගාන වගේ ඩබල් වෙලා මචං මගේ කොයින් හම්බ වෙනවා මචං අන්න එහෙම තමයි මචං මේකේ සල්ලි හොයන්නේ මචං ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා මම යන්කෝ මම පෙන්නන්න මේකේ මචං තව තියෙනවා මෙන්න මේ ඩොලර් 500 මචං මෙන්න මෙතනින් තමයි මචං ඩොලර් 13.77ම ගේම ගැව්වේ මචං හරිද ඔයාට තියෙන්නේ මම ආපු විදියට ඇප් එකට රෙජිස්ටර් වෙලා අතන කෝඩ් එක ගහලා ලස්සනට වැඩේ ටික කරගෙන යන්න ඩොලර් 10න් විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් රුපියල් 2000කටත් වැඩි හරිද ඔයාට තියෙන්නේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේ කොයින් 3000 කියන එක ටච් කරලා යාළුවනේ ඇතුළට ගිහිල්ලා ඒකේ මචං විනාඩි 3ට අපිට රිසල්ට් එක හම්බෙලා අපිට සල්ලි හම්බ වෙනවා හරිද ඔන්න ඔහම කන්ෆර්ම් දීලා අපිට කියන්න තියෙන මෙයාලගේ මැච් එකේ ඊළඟ විනාඩි 3 වෙන්නේ මොකද්ද ගෝල් එකක් යනවා නම් ගෝල් එකක් හරිද එතකොට මචං මේ මුකුත්ම වෙන්නේ නැත්නම් ඔය දින නන් ඔෆ් ඔබව අන්න එහෙම ටච් කරන්න තියෙන ඔන්න උතන හතරක් තියෙනවා ඊට පස්සේ ඊළඟ විනාඩි 3 අපිට ඇවිල්ලා බලන්න තියෙන්නේ මචං අපි දිනලාද කියලා දිනලා නම් මචං ඔය account එකට එවෙලෙම සල්ලි යනවා මචං ඩොලර් 13.77න් මචං ඩොලර් 9.45ක් විතර මම මෙන්න මේකෙන් හෙව්වේ මචං හරිද අනිත් ඒවා මචං අනිත් World Cup game එකෙන් හරිද ඉතින් මචං ඔන්න ඕක තමයි මචං තියරි හරිද මචං ඔයාට තියෙන ඇවිල්ලා මොන ටීම් එක දිනනවද එතකොට මචං මේකෙන් ගෝල් එක කීයක් යනවද ඉතින් මචං ඔයාලට තව තියෙනවා මචං මේකේ Apple phone පවා දෙනවා මේ පේනවා super treasury Apple game මේකේ මචං game නැති වෙන්න ඔයාට ලේසි game දෙක තුනක් තෝරගෙන අන්න ඒකට විතරක් attack එක දීලා ලස්සනට මේකේ ඩොලර් 10ක් හොයාගෙන ලස්සනට withdraw එකක් දාන්න බය වෙන්න එපා කිසි දෙයකට ඔයාලට PayPal account එක නැද්ද කිසි දෙයකට බය වෙන්න එපා පල්ලෙහා description එකේ තියෙනවා how to create PayPal account in 2021 කියලා ඉතින් ඔයාට මචං ඔන්න කිනා ගානේ PayPal එකකට හදාගන්න පුළුවන් ලස්සනට සල්ලි ගන්න පුළුවන් ඒ වගේම මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාට මචං දවසට ඩොලර් එකක් ගන්න පුළුවන් හැමදාම මේ පැය 24 ගියාට පස්සේ. ඉතින් මචං අන්න එතන ලොකු chance එකක්. හරිද? ඊට පස්සේ මචං මෙන්න මෙතන ඔයාට වීල් ලැබ් බලා ගන්න පුළුවන්. හරිද මචං? මේකෙනුත් මචං ඔයාට කැරකිලා සල්ලි තමයි එන්නේ මචං. හරිද? ඒ කියන්නේ මේක ස්පින් කරන්න තියෙන. හරිද? ඕක ස්පින් කරාම මචං අපිට තියෙන ඩොලර් තියෙන ඔයාට පේන යටම තියෙන මචං ඩොලර් 50ක් USD ෆ්‍රී මචං. ඉතින් ඔන්න ඔයගේ ලොකු ක්‍රම තියෙන මචං. මේක තමයි මචං ඔයාලට ගොඩ යන්න පුළුවන් සුප්‍රීම ක්‍රමයක්. ඉතින් මචං මේක ගැන කාලයකට පස්සේ දැම්මේ නෑ මචං වීඩියෝ එකක් මචං. මේක දැම්ම මචං මම මතක විදිහට subscribe 1000ත් අඩු කාලේ එකක් දැම්ම. ඊට පස්සේ මේ දැම්මේ අදමයි මචං. හරිද? ඉතින් අනිවාර්යෙන් කරගෙන යන්න මචං. හරිද? මමත් කරගෙන යන්නේ ඒකනේ හරියට කෝඩ් එක දැන්ම පොතක ලියා ගන්න. ඉතින් මචං channel එකේ membership එකට set වෙන අය අනිවාර්යෙන් set වෙලා ඉතින් කිනාට උදව්වක් දීලා ඉතින් ඒක ආතල් එකේ යව නිකන් අයිතිකාරයෝ වගේ තමයි ඉතින් ඔයම තියම කරගන්න උලා. හරිද මචං ඔන්න withdraw එක success වෙච්ච එකක් තියෙනවා මචං සාක්ෂිත් එක්කම. ඔයාලට තියෙන ලස්සන වැඩේ කරන් description එකේ ඉතින් හැම එකෙම link ටික තියෙනවා. ඔයා download කරගෙන වැඩේ කරන් යන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ.